ආයිබුවන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඔන්න මම අදත් ඔයගලන්ට අරන් ආවා සුපුරුදු පරිදි අලුත්ම recipe එකක්. ඒ තමයි ඔයගොල්ලෝ ගෙදර ඉඳගෙන කොහොමද මේ chicken fried rice එක හදාගන්නේ කියලා. අපි බලමු ඒකට අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. ඉතින් මට මුලින්ම අවශ්‍ය තියෙන මෙතන මේ cabbage. ඉතින් මේ cabbage එක අපි හීනෙටම කපලා තියෙන්නේ. ඔයාලට පේනවා ඒක. ඊළඟට හීනෙට කපාගත්ත කැරට් තියෙනවා. උගලන්ට කැරට් හීනෙ කපා ගන්න පුළුවන්. ඊළඟට ග්‍රේට් කර ගන්න පුළුවන්. මේක ඉතින් ග්‍රේට් කරලා තියෙන්නේ. ඊළඟට ලීක්ස් තියෙනවා. ඊළඟට ස්ප්‍රිං අනියන් තියෙනවා. ඊළඟට මේකට නැතුවම බැරි එක තමයි chicken fried rice chicken. ඉතින් මේ chicken එක ඇත්තටම වරන් තියෙන්නේ මේක roast chicken එක. roast chicken එකකින් මේවා කෑලි අපි ගලවලා හීනියට මේ ගලවගෙන තියෙන්නේ. මට තියාගන්න ඔයගොල්ලෝ මේ chicken fried rice වලට සමහර අය මේක chunky piece දානවා ලොකු කෑලි කපලා. හැබැයි මේක ඔයගොල්ලෝ එදිනෙදා කරන කෙනෙක් නම් මේ විදිහට මේ කෑලි ගලවලා තියාගන්න. මේකයි තමයි ඔයගොල්ලෝ මේ බූල් කරලා මේ කෑලි ගලවන්න පුළුවන්. එහෙම ගලවලා තමයි මේක හදාගෙන තියෙන chicken fried rice එකට. ඉතින් ඔයගොල්ලන්ට මේ roast කරන්න අමාරු නම් ඔයගොල්ලන්ට පුළුවන් මේක අපි කියන poach කරනවා කියලා. ඔයගොල්ලන්ට පුළුවන් මේක chicken එක මේ වතුරේ දාලා මේ ලුණු වතුර දාලා මේ තඹ ගන්න. මේ තඹගෙනත් අපිට පුළුවන් මේක මේ විදිහට මේ හීනියට කපා ගන්න පුළුවන්. ඊළඟට බත්. ඔබ දන්න fried rice එක ගන්න අවශ්‍ය වෙන්නේ කලින් බත් එක. මේක සීතල බත් එකක් ෆ්‍රිජ් එකේ තියලා ගන්න. ඒක තියෙනවා. ඊළඟට බිත්තර දෙකක් තියෙනවා. ඊළඟට ලුණු තියෙනවා. ඉතින් බෙදෙන්න. ඔයගොල්ලෝ දැක්කා මේ ingredients වල විශේෂත්වය තමයි මෙතන රසකාරකම. ඉතින් ඔයගොල්ලෝ මේක ගෙදර හදා ගන්න ඕන නිසා මේකට ඔයගොල්ලෝ දන්න ගොඩක් අය මේකට chicken fried rice එකට රසකාරක දානවා. ඉතින් මම එහෙම මේක රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඔයගොල්ලෝ පවුලේ අය කන්න ඕන නිසා ඔයගොල්ලන්ට පුළුවන් මේ විදියට හදා ගන්න. Tamanට මේ රසකාර වලින්තර. එහෙනම් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. අපි මුලින්ම තාච්චි හොඳට රත් කරගන්න ඕනේ. මතක තියාගන්න මේ තාච්චියේ මුකුත් ගෑවිලා තියෙන්න බෑ. කලින් උයපු කෑම අරහිමේ හොඳට රත් වෙලා තියෙන මේ විදිහට. ඊට පස්සේ මේ වගේ තෙල් දාගන්න වටේට දාන්න තාච්චිය. මතක තියාගන්න ඒක හරි වැදගත්. ඊට පස්සේ බිත්තර දෙකක් අපි දානවා. මේක මේ විදිහට මේක හැඳි ගාලා මේක හොඳට කෑලි වලට කඩා ගන්නවා. මම මේක එළියට ගන්නවා. මම උඩට කුක් කරනවා. ඊට පස්සේ මේකට කැබේජ් මුලින්ම කුක් වෙන මේක කුක් වෙන්න ඕන පොඩ්ඩක්. ඊළඟට මොකද හීනියට කපා ගත්තාම අපිට තියෙන පහසුව තමයි මේක ඉක්මනට වියා ගන්න තියෙන්නේ. මේ විදිහට තමයි මේක මම හදාගෙන තියෙන්නේ. කැරට්. ඉන්ටර් එකම ගානක තියාගන්න. ඊළඟට අපි මට ලුණු පොඩ්ඩක් එකතු කරනවා. ලුණු පාලිෂ් කරමින් බල්ලා දාගන්න වැඩි කරගන්න එපා. මොකද බත්තට තුනි ගතිය තියෙනවා නම් විශේෂයෙන්ම චිකන් වලට ලුණු ගතිය තියෙනවා. දැන් මම එකතු කරනවා මේකට චිකන් එක. මොකද චිකන් එක කුක් කරලා තියෙන නිසා මේක අපි අන්තිමට තමයි එකතු කරන්නේ. චිකන් වැඩිපුර දාන්න. ඊළඟට මේ එළවලුත් එක මේක හොඳට මික්ස් වෙනවා. ගින්දර පාලනය හරි වැදගත්. ගින්දරේ හොඳ රස මේ තියාගන්න ගින්දර එක ආකාරව. ඊට පස්සේ මම එකතු කරනවා මේ මගේ සීතල බත් ටික. මේකදී හොඳට ගින්දර තියෙන්න ඕනේ. සැරට ඒක තමයි බත් එක බැදෙන්නේ.
මේක ඇත්තටම කරන්නේ මේ බත් එක හොඳට බදින එක. ඒක බැදෙන්න ඕනේ. මේ තේරෙන්නේ දැන් ඔය බත් එක බැදිලා තියෙන්නේ. ඒක බැදිලාද කියලා බලන්නේ මේ වගේ දුම එන්න ඕනේ. දුම එන්න ඕනේ මේ අට්ටියේ මේ අට්ටියේ යටින් ගන්න තමයි දුම එන්නේ. එතකොට තේරෙන හතරම බත් එක බැදිලා කියලා. ඊට පස්සේ අපි මේකට ස්ප්‍රින් අනියන් ටික මේ විදිහට එකතු කරගන්නවා. එකතු කරා මේ විදිහට කරලන්න. මේ විදිහට ටොස් කරා එච්චරයි. දැන් අපි මේක ප්ලේට් අප් කරගමු. ඔන්න බලන්න ඔයගලන්ට මම අද හදපු චිකන් ෆ්‍රයිඩ් රයිස් එක. බලන්න එක ලස්සනට තියෙනවා. කිසිම කියපු විදිහටම රසකාරක නැහැ. මමත් පොඩ්ඩක් කාලා බැලුවා. ඇත්තටම රසයි. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ විදිහට ලස්සනට මේ හදාගන්න. දැන් ඔයගලට තවත් විශේෂ තමයි ඔයගලට තෙල් නෑ මේකේ. මම තෙල් ගොඩාක් අඩුවෙන් දාලා තියෙන්නේ. ඉතින් තෙලුත් අඩුවෙන් තියෙන්නේ. ඉතින් ඒක නිසා ඔයගලන් ගෙදර අය හැමෝටම මේ විදිහට හදලා කන්න පුළුවන්. ඉතින් මොකද අද කාලේ ගොඩක් අයට මේ ලෙඩ තියෙනවා. මොකද තෙල් වැඩි, රසකාරක වැඩි. ඒක නිසා දැන් ඔයගලන්ට පුළුවන් මේක follow up කරොත් ඔයගලන්ට මේ ගෙදරදීම මේ වගේ මේ chicken fried rice එකක් හදාගන්න. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ ගැන දැනුවත් වෙන්නේ නැති කියලා. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් ඉදිරි දවසක හම්බ වෙනතුරු ඔබට සුබ දවසක්. ආයුබෝවන්.